Hi Mom, guess what? I've got friends. මේ ඇවිල්ලා අපේ කැම්පස් එකේ අපේ ෆැකල්ටි එකේ HS Cos Week කියන එකේ අන්තිම දවස කියලා අපි හිතපු දවස. ඊට පස්සේ තව දවස් දෙකක් තිබුණා. ඒ වුණාට මේ දවස තමයි අපි ගොඩක්ම විනෝද වුණ සහ මං මේ ගෙවන තුන්වෙනි අවුරුද්දේ මං ගත කරපු මං විශ්වාස කරන විදිහට මගේ ජීවිත කාලෙටම අමතක නොවන දවස. ඉතින් මේ ඔයාලට පේන විදියට සෑහෙන ලොකු වැස්සක් ආවත් අපි හැමෝම පිරිමි ළමයි ගැහැණු ළමයි කියලා නෑ, මඩේ පෙරලි පෙරලි එක්කෙනෙක් කෙනාට මඩ ගහගෙන නට නට කරපු නැති දෙයක් නැහැ. පිරිමි ළමයි අපිට මඩ ගහලා අපි ඒගොල්ලන්ගේ පස්සෙන් දුවගෙන යනවා. ඉතින් ඒ දුවන් යනකොට මඩටම ලෙස්සිලා අපි හොඳටම වැටෙනවා. ඉතින් මේ හැම දේත් එක්කම අපි මේ දවස ගොඩාක් සතුටෙන් ගත කරා. මම පෞද්ගලිකවත් මම දැක්ක විදියට පොදුවේ අපි හැමෝමත් ගොඩාක් ආස කරපු අපේ ජීවිතවල කවදාවත්ම අමතක නොවෙන හැමදාමත් මූණට හිනාවක් ගෙනෙන ලස්සන මතකයක් වෙලා මේ දවස රැඳිලා තියෙයි.